හායි යාළුවනේ, අපි දැන් බලන්න ආවේ බ්ලූ ස්ප්‍රින්ග් වෝටර් කියන ලොකේෂන් එක. මෙතන ඇත්තටම හරිම ලස්සන තැනක්. එන්නකෝ අපි බලමු මෙතන ලස්සන කොයි වගේද කියලා. මේක පිහිටලා තියෙන්නේ නව ශ්‍රී ලන්තයේ උතුරු දූපතේ පුටරුරුව කියන නගරයට ආසන්නව. තව දෙයක් තමයි නව ශ්‍රී ලන්තයේ බෝතල් කළ පානීය ජලයට 60%ක් 70%ක්ම ලබා ගන්නේ මෙතනින්. මේක දිහා බැලුවම මට නම් පේන්නේ එය පින්තාරු කළ සිතුවමක් වගේම. ඒ තරමටම ලස්සනයි. 啊，你这个杆子高。මේක ගැන විස්තර ගොඩක් මේකේ දාලා තියෙනවා. ඔයාලට මෙතනට ආවොත් අනිවාර්යෙන් මේක ගැන ගොඩක් විස්තර දැනගන්නත් පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන් ඇවිල්ලා බලන්නම ඕනේ තැනක්. මේ වගේ තව වීඩියෝස් බලන්න ඕන නම් අපිව ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..